ප්‍රථමයෙන්ම අද දිවුරුම්දුන්නු ගරු රාජ්‍ය අමාත්‍යවරු සහ ගරු නියෝජ්‍ය අමාත්‍යවරුන්ට මගේ සුබ පැතුම් කරන්නට කැමති. අද අපි මේ ලබපු තනතුරු වරප්‍රසාද නෙවෙයි, ඒවා වඩාත් වැදගත් වගකීම් බව අපි තේරුම් ගන්නට ඕන. අපි දන්නවා මේ රටේ ජනතාව විශාල ජනවරමක් ලබා දුන්නේ විශාල බලාපොරොත්තු ඇතුව. අද මේ තනතුරු ලබා දීමේදී බොහෝ වෙලාවට අපිට වැඩ කරපු දේශපාලනික වශයෙන් එවැගේම වැඩි ඡන්ද ප්‍රමාණයක් ලබා දුන්නු හැම කෙනෙකුටම අපිට මේ තනතුරු ලබා දෙන්නට පුළුවන් කමක් නැහැ. විශේෂයෙන්ම ව්‍යවස්ථාවේ තිබෙන සීමාවන් හේතු කොටගෙන. නමුත් අත වශයෙන්ම මම මෙට රාජ්‍ය ඇමතිවරුන්ගේ සංඛ්‍යාවත් ඇමතිවරුන්ගේ සංඛ්‍යාව වගේම අඩු කරන්නට කැමැත්තක් තිබුණත් අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනය දිහා බැලුවම විශාල වගකීම් රාශියක් තිබෙනවා. එහිඳ තමයි මම ඒ සම්පූර්ණ රාජ්‍ය සහ උපඇමතිවරුන්ගේ සංඛ්‍යාව ඒ ආකාරයෙන්ම තබා ගන්නට තීරණය කරේ. එහි වැදගත්කම වෙන්නේ සමහර වෙලාවට අමුන්ට ලැබුණු අමාත්‍ය ධූරය ගැන සැකයක් තියෙනටත් පුළුවන්. නමුත් ඒ නම කොහොම වුණත් ඒවට තියෙන වගකීම් විශාල බව තේරුම් ගන්නට ඕන. ඒ අනුව තමයි අපි මේ රාජ්‍ය අමාත්‍ය ධූර සකස් කරේ. හැම රාජ්‍ය අමාත්‍ය ධූරයකටම මම වසර ගණනාවක් තිස්සේ පසුගිය අධ්‍යයනය කරපු අවශ්‍යතාවයන් දිහා බැලුවමත් විශේෂයෙන්ම මැතිවරණ ව්‍යාපාරය තුළදී ඒ ප්‍රදේශවලට ගියාම අපි දැකපු ජනතාවගේ අවශ්‍යතාවයන් දිහා බැලුවමත් ඒවා ඉටුකර ගැනීම සඳහාම තමයි මේ රාජ්‍ය අමාත්‍ය ධූර විශේෂයෙන්ම සකස් කළා තියෙන්නේ. අද අපිට අවශ්‍ය වන විශේෂ අවශ්‍යතාවයන් ජනතාවගේ අවශ්‍යතාවයන් දිහා බලලා අපි මේ අමාත්‍ය ධූර වෙන් කළ තිබෙනවා. උදාහරණයක් වශයෙන් කිව්වොත් දුම්රිය සේවා රාජ්‍ය අමාත්‍ය කිව්වම අද දුම්රිය සේවාව පිළිබඳව විශාල අවශ්‍යතාවයක් රටේ පැන නැගිලා තිබෙනවා. පිට ඒක දියුණු කරන්නට පුළුවන්, ඒක දියුණු කිරීමට අවශ්‍ය දෙයක්. ඒ හින්දා තමයි මම මේ රාජ්‍ය අමාත්‍ය අංශයක් හැටියට වෙන් කරලා දුන්නේ ඒ කාර්ය කරන්න. විශාල දියුණුවක් අපිට දුම්රිය සේවාවේ ඒ වගේම දුම්රිය සේවාව දිගු කරන්නට අවශ්‍යයි, වගේම කාර්යක්ෂම කරන්නට අවශ්‍යතාවයක් තිබෙනවා. ඒ වගේම දේශීය වෛද්‍ය සේවාව අපි බොහෝ වෙලාවට ගිය අවස්ථාවන් හිදිත් ඒ වගේම පිටරට ණයගත් බොහෝ වෙලාවට මේ දේශීය වෛද්‍ය සේවාව දියුණු කිරීම පිළිබඳව බොහෝ කතා කරා. විශේෂයෙන්ම සංචාරකංශයට පාවිච්චි කරන්නට ඒ වගේම අද ඒට දීලා තිබෙන ප්‍රමුඛත්වයේ අඩු වෙලා ඒක නැති වෙගෙන යනවා. මෙන්න මේ වගේ අපි ඒ ගැන සොයා බලලා විශේෂයෙන්ම ඒ වෙනුවට අපි ඒ ආකාරයට මේ පුළුවන් තරම් අපි කල්පනා කරා මේ රාජ්‍ය අමාත්‍යවරු ලබා දීමට. ඒ වගේම සමාජ ආරක්ෂණ රාජ්‍ය අමාත්‍යවරයා විශේෂයෙන් නම කිව්වම සමහරට හිතන ඇති මොකක්ද කියලා. නමුත් එහි දිලිඳුකම අපි කතා කරා. හැමදාමත් අපේ මගේ මැතිවරණ ප්‍රකාශනයේ මැතිවරණ ඒ ප්‍රචාර කටයුතු වලදී අපේ විරුද්ධ පක්ෂයේ මැතිවරණ ප්‍රකාශනයේදී දිලිඳුකම තුරන් කිරීම පිළිබඳව බොහෝ කතා කරා. ඒක අවශ්‍යතාවයක් තිබෙනවා. මෙන්න මේ හන්ද තමයි ඒ අමාත්‍ය අංශය. සමහර වෙලාවට ඒ අමාත්‍යතුමා මගේ දිහා බලපු හැටියට මට වැටුණා තේරුණේ නැහැ කියලා මොකද අවශ්‍යතාවය කියලා. ඒක ඉතාමත්ම වැදගත් අමාත්‍ය අංශයක්. මේ වගේ අපි කතා කරපු සෑම අංශයකටම කාන්තා හා ළමා කටයුතු, අපි කාන්තාවන් ගැන විශාල අවාසනාවකට වගේ මට මේ කාන්තාවකට එක දෙන්න බැරි වුණා. ඒක මේ ඉතාමත්ම වැදගත් අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ වැදගත් අංශය. ඒ වගේම තාක්ෂණය පිළිබඳව
අපි බොහෝ අංශවලට මේ තාක්ෂණය දියුණු කිරීම පිළිබඳ ඉතාමත්ම වැදගත් විශේෂයෙන්ම ප්‍රමුඛතාවයක් දීලා තිබෙනවා. ඒ නිසා ඒ අංශයට අපි විශේෂයෙන්ම අවධානය යොමු කළ තිබෙනවා. ඒ වගේම සංචාරක ප්‍රවර්ධනය ඉතාමත්ම වැදගත්. අපි අපේ ආර්ථිකයේ අපි කතා කරා ඩොලර් බිලියන 10ක ආර්ථිකයක් දක්වා සංචාරකංශය දියුණු කරන්නට මම හිතන්නේ ඉතාමත්ම වගකීම් සහිත අමාත්‍යංශයක්. මේ හැම අමාත්‍යංශයක්ම මේ ආකාරයට අපි හිතලා තමයි මේ වෙන් කරේ. ඉතින් නම සමහර විට තේරුම් නොගියත් ඒවත් එයාගේ වගකීමක් තිබෙනවා. ඉතින් ඒ ආයතන ලබා ගැනීමේදී ඒ කාර්ය තමන්ට වැටහි කොච්චර වැදගත්ද කියන කාරණය. ඉතින් ඒකම මම අමාත්‍යවරුන්ගෙන් ඉල්ලා සිටිනවා. මේ රාජ්‍ය අමාත්‍යවරුන්ට සහ නියෝජ්‍ය අමාත්‍යවරුන්ට වැඩ කරන්නට අවස්ථාව ලබා දෙන්නට කියලා. මම එදත් ඒක බව මතක් කරා. ඉතින් මම කාරුණිකව ඉල්ලා සිටිනවා ඔවුන්ට ඒ වගකීම බාර දීලා ඒ කාර්ය කිරීම සඳහා. ඉතින් රාජ්‍ය අමාත්‍යවරුන්ට නම් මං හිතන්නේ අපි ලේකම්වරයෙකුත් එනවා. ඉතින් ඒ නිසා වගකීමක් ඒ වගකීම බාර අරගෙන ඒ වගකීම ක්‍රියාත්මක කරන්නට කියලා මම ඉල්ලා සිටිනවා. මොකද මේ නැවත වරක් මම මතක් කරන්නට ඕනේ, මේක වරප්‍රසාදයක් නෙවෙයි, මේක වැඩි වගකීමක් තමයි මේ අපි හැම එක්කෙනාටම ජනතාව ලබා දීලා තියෙන්නේ. ඒ වගකීම නිසියාකාරව ඉටු කරන්නට අපි වෙහෙස වෙලා වැඩ කරන්නට ඕන. අපිට ලොකු අභියෝගයක් තිබෙනවා. විශේෂයෙන්ම රාජ්‍ය අංශය දිරිමත් කළා. රාජ්‍ය අංශයේ හොඳ නිලධාරීන් ඉන්නවා. ඒ අයව දිරිමත් කළා. ඒ රාජ්‍ය අංශය ක්‍රියාත්මක කියලා ජනතාවට සේවය කරන්නට අපි අලුත් යුගයක් කරා යන්නට හැම ඇමතිවරයෙක්ගෙන්ම රාජ්‍ය ඇමතිවරයෙක්ගෙම උප ඇමතිවරයෙක්ගෙම මන්ත්‍රීවරුන්ගෙන් මම විශේෂයෙන් ඉල්ලා සිටිනා. තනතුරු නොලැබුණත් ඒ මන්ත්‍රීවරුන්ට මම හිතනවා ඔවුන්ට කරන්නට පුළුවන් වගකීමක් තිබෙනවා. ඉතින් ඇමතිවරු රාජ්‍ය ඇමතිවරු ඒ අයව නිසි අයුරු ඒ මන්ත්‍රීවරුන්වත් යොදා ගන්නා මෙන් මම ඉල්ලා සිටිනවා. විශේෂයෙන්ම රාජ්‍ය සේවය ක්‍රියාත්මක කිරීම සඳහා ඉතාමත්ම වැදගත් කාර්යයක් ඔබට බාර වෙලා තිබෙනවා. මම මේ උදාහරණයක් කියන්නම්. ඊයේ ඇමරිකාවේ ඉඳලා අපිට ඡන්දය භාවිතා කරන්න ආපු එක්තරා මහත්මයෙක් එක්තරා ආයතනයකට ගිහියාම එයාගේ වැඩ අවශ්‍ය දේ කරගන්නට ඔහුට කියලා තිබෙනවා. දෙවැනි තට්ටුවට ගිහිල්ලා අධ්‍යක්ෂකතුමාගේ අනුමැතිය. දෙවැනි තට්ටුවට ගියාම ඔහු පින්තූරයක් ගෙනත් පෙන්නවා. අධ්‍යක්ෂකවරු 12ක් ඉන්නවා. 12ම බෝඩ් එකේ නැත කියලා තිබෙන තියෙන්නේ. දැන් මෙයා අපහු පහළට ඇවිල්ලා මේක අධ්‍යක්ෂක කෙනෙක්වත් නැහැයි කියලා කිව්වම එහෙනම් මේක කළා දෙන්න කිව්වම අනුමැතියක් නැතුව අධ්‍යක්ෂකවරයාගේ කරන්න බෑයි කියලා. ඉතින් එයා ඇවිල්ලා මාව හම් වෙලා කිව්වා මෙන්න මෙවැනි තත්ත්වයක් තියෙනවා, කරුණාකරලා මේක නැති කරලා දෙන්න කියලා. ඉතින් අපේ එවැනි තත්ත්වයක් සමහර රාජ්‍ය ආයතනවල ඇති වෙලා තිබීම කනගාටුදායකයි. අපි ජනතාවට සේවය කරන්න තිබෙන රාජ්‍ය ආයතන ක්‍රියාකාරී කිරීම ඔබතුමන්ලාගේ වගකීමක්. ඒ වගකීම නිසාකාරව අපි ඉටු කරමු. අපි අලුත් මේ රට දිරිගත් කරලා ඉදිරියට ගෙනෙලා ජනතාවට සේවය කරන්නට ඉටා ගනිමු කියන ඒ ප්‍රාර්ථනාවත් සමග හැම දිනකටම මම සුබ පතනවා. ස්තුතියි.